දියණි කතාව බලන ඔයා මේ වෙනකොටත් මුතු ගැන දන්නවා. ඉතින් මුතු කාලයක් පුරාවට දෝනිට ගොඩක් කරදර කළා. ඇත්තටම මුතු හිතාගෙන හිටියේ මේ අරගෙන ආපු දරුව කොස්තගේම දරුවෙක් වෙන්න ඇති කියලා. තමන්න රවටලා තවත් දරුවෙක් හදාගෙන කියන දෙත් එක්කයි මේ මුතු ගොඩක් වෙනස්කම් කරන්න පටන් ගත්තේ මේ පුංචි දරුවට. ඉතින් ලොකු වෙන මුතු දැනගත්තා තමන්ගේ දුව සිඟිතිට වඩා දෝනි ගොඩක් දක්ෂයි කියන දේ. ඉතින් දක්ෂතා එළියට දාන්න කොහෙත්ම දෝනි ඩිඩක් සලසන්න මුතු කැමති වුණේ නැහැ. ඉතින් මුතු හැමදාමත් කළේ දෝනිව නැටුම් වලින් ඈත් කරා, ඒ වගේම අධ්‍යාපන කටයුතු වලින් ඈත් කරා. දෝනිට කොටින්ම කියනවා නම් කිසිම දෙයක් ඉගෙන ගන්න එපා කියන ඒ දේ කියලයි තියෙන්නේ. ඉතින් දැන් කවුරු දෝනිට ඉගෙන ගන්න කියලා කිව්වත් දෝනි බයටම ඉගෙන ගන්නෙ නැහැ. හැබැයි ඉතින් එහෙමයි කියලා මුතු කොච්චර පාදක දැම්මත් ඔය දෝනි ඉගෙන ගන්න එක නවත්තන්නේ නැහැ. මොකද මොන බාධා තිබුණත් මේ දරුවා ඉගෙන ගන්න හැම දෙයකම දක්ෂ දරුවෙක්. හැබැයි ඉතින් අපිට මතකයි කොහොමුණත් දෝනිට කිරිපවා දෙන්න මේ මුතු කටයුතු කළා ඒ පව් කියලා හිතෙන හින්දා. ඉතින් මවසෙනහසත් යම් තාක් දුරට ඔය මුතු ළඟ තිබුණා. ඒ වුණාට ඉතින් මුතු ඒ දේවල් වැඩිපුර පෙන්වන්නේ ගියේ නැහැ. ඉතින් තමන්ගේ දරුවට තමයි වැඩිපුර ආදරය කරන්න පෙළඹුණේ. දැන් අපි දකිනවා ඒ තමයි ඔය කොස්තගේ නෝනව පැහැරගන්න සිද්ධයක් තියෙනවා. මේකට හේතුව වෙන්න ඇත්තේ මොකක්ද? ඇත්තටම මේකට හේතුව වෙන්න ඇත්තේ කොස්ත සමහර විට සන්තුෂ්ට කරන්න කියපු දේ නොකරපු හින්දා වෙන්න ඇති. ඉතින් අවංකවම සන්තුෂ් හැමෝටම ගහලා බේරන නිසා ඒ කේන්තිට තමයි මේ මුතුව පැහැරගන්න ඇත්තේ. ඉතින් එහෙම පැහැරගෙන ඊට පස්සේ තර්ජනය කරලා සන්තුෂ් නැවත වතාවක් ගෙන්නගෙන සන්තුෂ්ගේ ජීවිතයට කරදර කරන්නයි මේ සචිනගේ තාත්තා උත්සාහයක් දරන්නේ. ඉතින් ඉදිරියේදී මුතුට තමන්ගේ දරුවව පවා ඉල්ලන්න වෙන කාලයක් තමයි එන්නේ. ඒකට හේතුව සචිනගේ තාත්තා ඔය දෝනිව කියලා රැවටිලා අරගෙන යනවා සිඟිතිව. ඒක ඉතින් අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. ඉතින් මුතුට තමන්ගේ දරුවා අහිමි වෙන්න ඕනේ. එහෙමනොත් තමයි දරු දුක යට තේරෙන්න පටන් අරගන්නේ. ඉතින් ශාලු වගේම සන්තුෂ් මේ මුතුව බේරගන්න පැමිණෙනවා. ඒකට හේතුව තමයි දෝනුව මේතරම් කාලයක් බලාගත්ත ගෑනු කෙනාට කරදරයක් වෙන සන්තුෂ්ට ඉඩක් තබන්න බැහැ. ඉතින් හැබැයි මේ පැහැර ගැනීම හරි ආකාරව කරන්න මේ කටිට පුළුවන් වෙන්නේ නැහැ. ඒකට හේතුව සන්තුෂ් වගේම ශාලු මෙතෙන්ට ඇවිල්ලා මුතුව බේරගන්න හින්ද කියන දේ නම් විශ්වාස කරන්න පුළුවන්. මගේ වීඩියෝස් වලට ඔයත් කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න.